කල්පනාව තියෙන සිහි කල්පනාව තියෙන මිනිසෙක් මේ බණපදේ හොත් මේ මිනිසයාගේ ජීවිතේට ඇත්තටම වෙනසක් වෙනවා. මේ ධර්මයේ තුල ඒ වගේ ශක්තියක් තියෙනවා. මේ ධර්මයේ තුල පිහිට තවමත් තියෙනවා. ඒ නිසා ඉස්සෙල්ලාම මම ඔබටයි මේ ධර්ම දේශනාව මේ මොහොතේ කරන්නේ. මෙතන සිටින පිරිස ඉස්සෙල්ලාම සවන් යොමු කරගෙන අහන්න. ලෝකේ කොතනක හරි කෙනෙක් මේ බණ අහනවාද? ඒ අය සවන් යොමු කරගෙන අහන්න. ඔබේ ජීවිතේට විශාල යහපතක් මේ මොහොතේ සිද්ධ වෙන්නේ. මේ පින්වතුන් අහලා තියෙන බණ අනුව කල්පනා කරන්න. මේ ගෙවාගෙන ආපු සංසාරේ අපිට ආරම්භක කෙලවරක් නැහැ. බුදුරජාණන් වහන්සේ වදාලා අනමතග්ගෝ යම් භික්ඛවේ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායති. මේ සංසාරේ ආරම්භක කෙලවරක් පේන්නේ නැහැ. අම්මා නොවිච්ච කෙනෙක් නැහැ. තව මොන අම්මලාද ආයේ පතන්නේ අපි? තාත්තා නොවිච්ච කෙනෙක් නැහැ. තවත් කුමන තාත්තලාද පතන්නේ? ස්වාමියා නොවිච්ච කෙනෙක්, බිරිඳ නොවිච්ච කෙනෙක් නැහැ. තවත් මොන බවලතුන්ද පතන්නේ? තවත් මොන හිමිවරුන්ද පතන්නේ? දුව නොවිච්ච කෙනෙක් නැහැ. පුතා නොවිච්ච කෙනෙක් නැහැ. තවත් කුමන දරුවන්ද පතන්නේ? මේ මහ පොළොවේ හිස තියපු නැති තැනක් නැහැ. තව මොන ඉඩමක්ද පතන්නේ? මේ අහසේ පියාසර නොකරපු තැනක් නැහැ. සියල්ල දන්නා වූ දක්නා වූ ලෞතර බුදුරජාණන් වහන්සේ 80 වෙනි වියේදී කුසිනාරාවේ මල්ල රජදරුවන්ගේ සල්වනේ සල් රුක් දෙකක් අතර පැන වූ යහනේ සැතපෙනකොට පිරිනිවන් වඩින්න බුදුරජාණන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේට වදාලා, පින්වත් ආනන්ද, මම මේ සැතපීලා ඉන්න ඉරියව්වේ මේ විදිහටම මීට කලින් 6 වතාවක් මෙතනම අවසන් හුස්ම හෙල්ලලා තියෙනවා කිව්වා. මේ කල්පේ විතරක්. බුදු කෙනෙකුටත් එසේනම් බුදුරු සාමාන්‍යයෙන් බහුල වශයෙන් බ්‍රහ්ම ලෝකේ වාසය කරන්නේ සසරේ. බෝධිසත්වයන්ගේ මහගෙදර බ්‍රහ්ම ලෝකේ. රහතන් වහන්සේලාගේ මහගෙදර තව්තිසාව. ඊළඟට නිවන් දකින්න ඉන්න අයගේ මහගෙදර තුසිතේ. සසරේ යන අයගේ මහගෙදර සතර අපාය. ඒතර වැඩිමනක්ම බ්‍රහ්ම ලෝකේ හිටපු මහ බෝධිසත්වයෝ මේ මහ පොළොවේ අවසන් හුස්ම හෙලපු නැති තැනක් කලින් නැත්තම් අපි ගැන ආවර කතාව. ඒ වගේ දීර්ඝ සංසාරයක ඉන්නේ. නිරේ වැටිච්ච වාර මෙච්චරයි කියලා නෑ. තිරිසන් ලෝකේ වැටිච්ච වාර මෙච්චරයි කියලා නෑ. පෙරේතෙක් වෙච්ච වාර මෙච්චරයි කියලා ප්‍රමාණයක් නෑ. ගණන් කරන්න බෑ. ඔබ බණකදී හරි පන්සලක සිතුවමක හරි ඊළඟට කොහේ හරි විහාරයක හරි අපායක් දැක්කොත් ඇඳලා තියෙනවා. බණ කතාවකට අපාය ගැන ඇහුවොත් අනිවාර්යයෙන්ම සිටිය යුතු දෙයක් තමයි ඔය විදිහට ඔය දුක මමත් වෙන්දා කියලා. ඔබත් මමත්. ලෝදි හැලියේ තැම්බෙනවා කියනකොට අපි තැම්බුණා. ගිනි කන්දේ නංගනවා කියනකොට අපි නැංගුවා. කටු ඉඹුලේ නගිනවා කියනකොට අපි කටු ඉඹුලට වැටුණා. වේතරණී නදියේ ගියා කියනකොට අපි ගියා. මහා කඳු වලින් තල්ලු කළා කියනකොට අපි තල්ලු කළා. ඒ දුක් ටික විඳගෙන කන කැස් බෑවා වියසිදුරෙන් අහස බලනවා වගේ කලාතුරකින් මනුස්සෙක් වෙන්නේ. මනුස්සෙක් වලා කරන කියන දේවල් වලට අනුව ආයෙත් හතර අපායට වැටෙනවා. කලාතුරකින් මනුස්සෙක් කියලා ඉපදෙනකොට එයාට බුද්ධ ශාසනයක් හම්බුනොත් ඒක නම් මහා පිනක්. ආශ්චර්ය පිනක්, අద్භූත පිනක්. ඒ බුද්ධ ශාසනයක් අපිට දැන් මේ ජීවිතේ ලැබුණා. හැබැයි ඊළඟට ලැබෙන්නේ නැහැ. මොකද මේ බුද්ධ ශාසනය අවසන් යුගයයි. අවසන් යුගයයි. මේ අවසාන මනුස්ස ජීවිතේ බණක් අහන. මේ විදිහට එකතු වෙලා බණ අහන, රූප වාහිනියෙන් රේඩියෝකින් බණ අහන කාලය ඉවරයි.
පින්වතුනි ඔබට සාමාන්‍යයෙන් අපි විනාඩි 5-10ක් බණ කිව්වොත් ඔයාලට ඇත්තටම මදි කියලා හිතෙනවා. ඊළඟට ඔයාලා දන්නවද අලුත් පරපුරේ ළමයි කැමති විනාඩියක් බණ අහන්න. ඒකට කියනවා TikTok කියලා. තප්පරයට බණ ඕන. ඊට පස්සේ තව පිරිසක් තියෙනවා එයාලට විනාඩි 10ක් 15ක් ඕනේ. ඒ නිසා තමයි අපි කියන බණ ළමයි කෑලි වලට කප තැන් වලට දානවා. එතකොට සාමාන්‍යයෙන් පැයක දෙකක බණක් අහනවට වැඩිය අර පොඩි කෑල්ලක් අහනවා. හේතුව තමයි ඉස්සරහට බණ අහන්න කැමති නැහැ. නමුත් අපේ මේ ලංකාවේ මිනිස්සු රෑ එළි වෙනකල් බණ ඇහුවානේ. මේ මිනිසුන්ගේ හිතවල කෙලෙස් නැති වෙලා ගියානේ. ගෙදර වැඩපොළ කරන්න විනාඩි 5ක් ඉඳගෙන ඉන්න බැරි මිනිස්සු බණ අහන්න පැය ගණන් ඉඳගෙන හිටියා. අපේ ලංකාවේ බණ අහන මිනිස්සු බිහි වුණා. ඉදිරියට නෑ පින්වතුනි. විනාඩියකින් කොහොමද බණක් කියන්නේ? විනාඩියකින් කොහොමද මිනිස්සෙක්ගේ හිතක් සනස්සවන්නේ? හිතේ ගින්දර කොහොමද නිවන්නේ? ඒ වුණාට ලෝකෙ මිනිස්සු ඉල්ලන්නේ නිවන ගින්දරක් විනාඩියෙන් නිවපන්. සනසවන හිතක් විනාඩියෙන් සනසවපන්. දෙන බණක් විනාඩියෙන් දියා. එහෙම කිව්වට කමන්නේ සාරිපුත්ත මහරහතන් වහන්සේ වගේ ප්‍රඥාවන්තයන්ට ගොඩක් ඕනේ. නමුත් මොන ප්‍රඥාවක්ද අද යුගයේ වදපු මව්ගේ දුක නොතේරෙන, පියතුමාගේ දුක නොතේරෙන, පින්පව් ලැජ්ජා බය කියන ඒවා වාස්පුණ මේ ලෝකයේ කුමන ප්‍රඥාවක්ද? ප්‍රඥාවන්තයෝ ඉල්ලන දේවල් දැන් ඉල්ලනවා තමා තුළ ප්‍රඥාව නැතුව. ඒ නිසා ඉදිරියට බණ අහලා සංසාර දුකෙන් නිදහස් වෙන පිරිස නැතු වෙලා යනවා. මේ විදිහට දැන් සමහරවිට අපි පන්සල් වල බණට ගියාට පස්සේ හාමුදුරුවෝ අහනවා මේ ස්තවිරෝ පැයක් නේද බණ කියලා. මම කියනවා නෑ හාමුදුරනේ මේ මිනිස්සු අමාරු වෙන්නේ මාව වඩම්ම ගත්තේ. මම නම් පැය දෙක තුනක් බණ කියනවා කියලා. හරි කියනවා. නමුත් හාමුදුරුවෝට ඒක නොහොරුයි. ඒ හේතුව පුරුදු වෙලා තියෙන විදිහ. ඉදිරියට ඒක නැති වෙනවා. ඔයාලා ආයෙ මැරිලා ඉපදුනොත් එහෙම ආයෙ මනුස්ස ලෝකේ ඉපදුනා කියනකො පිනකට ඉතකුට තියෙන්නේ මේ පොවන්න ඔබ ඉන්න එක. ගෙදර මුට්ටිය බත්ති දෙන එකක් නෙවෙයි කඩෙන් ගන්න එක. චෛත්‍ය මෙහෙම වඳින එකක් නෙවෙයි තියෙන්නේ. මෙහෙම ෆොටෝ ගහන එක. අනේ මම දැකලා තියෙනවනේ. ඉස්සර බණ අහනකොට මිනිස්සු බොමළුවේ සෑමළුවේ බුදුරජාණන් වහන්සේ කියනකොට සාදුකාර දිදී ඉන්න ආච්චිලා මං ඇස් වලින් දැකලා තියෙනවා. දැන් බණට යනකොට මම බණ කියනකොට ආච්චිලා මෙහෙම ෆෝන් එක අල්ලගෙන රෙකෝඩ් කරනවා. කොච්චර වෙනස්ද? අර මෙහෙම බණ අහපු ආච්චිලා නේද මේ? අර ෆෝන් එක මෙහෙම තියාගෙන දැන් ඉන්නේ. බණට අපි යනකොට කොල්ලෝ කෙල්ලෝ ටික පාර දෙපැත්තේ කොල්ලෝ කෙල්ලුයි ආච්චිලා කියලා මෙහෙම ෆෝන් එක වටේ තියාගෙන ඉන්නවා. අර දේශකයන් වහන්සේ වඩිනකොට අංජලි කරණීය පින නේද මේ නැති වෙන්නේ? මුන් සංසාරේ කොච්චර අත් නැතුන් හිටියද? සරපියෝ වෙලා හිටියද? මාළුවෝ වෙලා හිටියද? ගැඩවිල්ලෝ පණුව වෙලා හිටියද? අත් තිබ්බද? ආත්ම භාව කෝටි ගාණක් අත් නැතුව ඉඳලා මනුස්ස ලෝකෙට ඇවිල්ලා අත් දෙකක් ලැබිච්ච වෙලාවේ සංඝයා වහන්සේ වඩිනකොට ෆෝන් එක උස්සනවා. මෙහෙම කරන්නේ අත් දෙක එකතු කරන්නේ. චෛත්‍යයක ළඟට ගිහිල්ලා ෆෝන් එක උස්සනවා. අත් දෙක එකතු කරන්නේ මල් මිටක් දෝතර ගන්නෑ. බෝධීන් වහන්සේ නමක් ලයන් ළඟට ගිහිල්ලා ෆොටෝ එකක් ගන්නවා. මල් මිටක් අතට ගන්නෑ. මොනව කරන්නද? ඕවා හදන්න යන්න එපා. ඕවා හදන්න යන්න ගියාම අපිත් එක මිනිස්සු උරණ වෙනවා. මේ මිනිස්සු අර පන්සලකට ඇවිල්ලා අර ඇහින් යමක් දැකලා ඇහැට යම්කිසි රසඳුනක් ගන්නවා නම් ඇහැ සිසිල් කරන සෑයක බෝධියක ඡායාව, කසාවතක ඡායාව ඒකත් ওই මිනිස්සුන්ට නැති වෙලා යනවා. උන් ෆොටෝ ගහපොදේ. උන් කැමරා උස්සගෙන හිටපොදේ. බණ අහන ඔබ පුළුවන් නම් හැදෙන්න. අනිත් උන්ට අවවාද කරන්න යන්න එපා. අපි වුණත් මට්ටු වෙනවා අනිත් අයට අවවාද කරන්න ගිහිල්ලා. මිනිස්සු ඉන්නේ පොඩි සද්ධාවකින්, පොඩි සීලයකින්, පොඩි ඉවසීමකින්. මිනිස්සු ඉන්නේ චූටි දෙයකින් ඉන්නේ. අපි ওই මිනිස්සුන්ට මොනවද කියන්න ගියාම තියෙන සද්ධාවක් නැති වෙනවා. ඒ නිසා ඊට වැඩිය හොඳයි ඔය ඔහොමවත් ඇති කියලා හිතන එක. මම මේ කියන්නේ ආය මනුස්ස ලෝකෙක ඉපදුනොත්
අර මේ දැන් කරන කුසල් ටිකවත් නැහැ. ඒ නිසා ඉදිරියට ඇත්තටම රැකවරණයක් තියෙනවා නම් දෙව්ලොව නිවන් දකින්න ජීවිතේ දක්වා වෙන මොකක්වත් මේ කාම ලෝකේ නම් රැකවරණයක් පේන්නේ නැහැ. ආය මෛත්‍රී බුදුරජාන් වහන්සේ 15 වෙනි අද හිට නෙවෙයි. මේ පොළොව අඟලක් ඉස්සෙන්න අවුරුදු 1000ක් යනවා. මේ පොළොව කිලෝමීටර් 18ක් විතර ඉස්සෙන්න යන කාලෙට සමානයි. ආය මෛත්‍රී බුදුරජාන් වහන්සේ 15 වෙනිට. මගේ අම්මෝ ඒ කාලය ඇතුළත මිනිසුන්ගෙන් කොච්චර පව් සිද්ධ වෙයිද? මව් මරලා, පියා මරලා, විහෙර විහාර කඩලා, සඟුන්ට දොස් කියලා, මව්ට උරණ වෙලා, පියාට උරණ වෙලා, ස්ත්‍රීන් කෙලසලා, පිරිමින්ගේ ජීවිත නැසලා, චූටි කාලේ ඉඳන් ළමා ලපටි නැසිලා කොච්චර අකුසල් වෙයිද? කොච්චර අකුසල් වෙයිද? මෙතරම් බණ ඇහෙන, මෙතරම් පින්පව් කියන හාමුදුරුවොත් ඉඳිද්දී, වැඩිහිටියයත් ඉඳිද්දී මේ සමාජෙ මෙච්චර ගසාගෙන යනවා නම් සැඩ පහරකට බුදු බණ පද නැති යුගයක් ගැන කතා කරන්න එපා බෙන්නතනේ. දැන් මම මේ කියන්න හදන්නේ මොකක්ද දන්නවද? දීර්ඝ වූ සංසාරේ කෙලවරක් නැති සංසාරයක ඇවිල්ලා අපිට දැන් ආය සංසාරයට යනවද නැද්ද තීරණය කරන්න මනුස්ස ජීවිතයක් ලැබුණා. දැන් මෙතන කාටවත් කියන්න බෑ මං නම් ආය අපාය ඉපදෙන්නේ නෑමයි කියලා. කියන්න බෑ. මං නම් ආය ප්‍රේත ලෝකෙ ඉපදෙන්නේ නෑමයි කියලා කියන්න බෑ. මං ආය පෙරේතෙක් වෙන්නේ නෑමයි කියලා කියන්න බෑ. මං ආය මනුස්ස ලෝකේ අඳගොළු බිහිරි වෙලා අබ්බගාත වෙලා අසරණ වෙලා මන්ද බුද්ධික වෙලා ඉපදෙන්නේ නෑ කියලා කාටවත් කියන්න බෑ. මං සංසාරේ හොරෙක් තක්කඩියෙක් මීහරකෙක් ගොනෙක් වෙන්නේ නැහැ කියලා කාටවත් කියන්න බෑ. අපි කාටවත් සහතික නැහැ එවැනි සෝතාපන්න නොවි. එහෙනම් ආය සංසාරයට වැටුනොත් ඒ සංසාරයට තිතක් නැහැ. නවතින තැනක් නැහැ. නවතින් නැති සංසාරයක ඇවිල්ලා දුර්ලභ මනුෂ්‍ය ජීවිතයක් ලැබිලා ආය සංසාරයකට යනවද නැද්ද කියලා තීරණය කරන්නයි ඔබට මේ මනුස්ස ජීවිතේ තියෙන්නේ. මේක තීරණය කළේ නැත්නම් ඔබ වැටෙන්නේ තිතක් නැති සංසාරයකට. දැන් ওই තීරණය හෙට ඔබ මැරෙනවා නම් ඔබට දැන් සසරෙන් ඈතර වෙනවද නැද්ද කියලා තීරණය කරන්න පැය ගානයි තියෙන්නේ. ඊළඟ සතියේ නම් ඔබ මැරෙන්නේ ඔබට තව සතියයි. ඊළඟ මාසේ නම් ඔබ මැරෙන්නේ ඔබට මාසයයි. ඔය ඩිංගිතේ නේද ඔය ගෙවල් වල රණ්ඩු වෙවි ඉන්නේ ඔය. ඔය ඩිංගිතේ නේද ඔය රණ්ඩු වෙවි ඉන්නේ. ඊට කඩම් බදාගල. එහෙන් නැන්දම්මලා ජීලිලා. එහෙන් ගෑනු මිනිහලා. රණ්ඩු වෙවි. ඒ ඔය ඩිංගිතේ නේද මේ ප්‍රවෘත්ති බල බල ඉන්නේ. ඔය ඩිංගිතේ නේද මේ නාට්‍ය බල බල ඉන්නේ. චිත්‍රපටි බල බල ඉන්නේ. ඔයදී මනුස්ස ලෝකේ චුට්ටිත්තා මතක තියාගන්න නිරේ උපන් නිරිසත්වයාට ජීවිතය ගැන තීරණය කරන්න බෑ විඳවනව හැර. තිරිසනාට විඳවනව හැර ජීවිතය වෙනස් කරන්න තීරණය කරන්න බෑ යාට. පෙරේතයාට විඳවනව හැර පෙරේතයාට ජීවිතයේ සසරෙන් නිදහස් වෙන්න තීරණ ගන්න බෑ. ඔබට පුළුවන්. ඔබට විඳවන ගමන් පුළුවන්. දරුවන්ගෙන් විඳවද්දී දරුවන්ගෙන් විඳව යන සංසාරෙට මං ආය යනවද? එකින් ගැලවෙන්න පින් කුසල් කරනවද? මිනිහාගෙන් විඳවද්දී විඳවන ගමන් ඔබට තීරණය කරන්න පුළුවන්. මිනිහලාගෙන් විඳවන සංසාරෙට මං යනවද? ඒ සංසාරයෙන් නිදහස් වෙන්න පින් කුසල් කරනවද? බිරිඳගෙන් විඳවද්දී විඳවන ගමන් තීරණය කරන්න පුළුවන් ඔබට ගෑනුන්ගෙන් විඳව යන සංසාරයට ආය යනවද? මේකෙන් නිදහස් වෙන්න පින් කුසල් කරනවද? අසල්වැසියන්ගෙන් අසාධාරණකම් එද්දී අන් අයගෙන් අසාධාරණ විඳ මේ සංසාරේ යනවද? මේ නිදහස් වෙනවද කියලා ඔබට තීරණය කරන්න කාලය තියෙනවා දැන්. පින් කුසල් මං කරනවද කියලා. නැන්දම්මලා යේලිලා ප්‍රශ්නවලදී නැන්දම්මලා යේලිලා අම් පටලව ගන්න එක, ඔය කටු ඇනගන්න එක අනාදිමත් මේ විශ්වයේ ආරම්භී පටන් තියෙන දේවල් ඕවා.
ඒකට ආපහු මං ඒ සංසාරයට වැටෙනවද? විඳවන දුකක් දැන් විඳවලා නිදහස් වෙනවද කියලා තීරණය කරන්න කාලේ. හන්දිපත් රොදා පිළිකා පෙසර අරලෙඩ මේලෙඩ නැගිට ගන්න බෑ. පසඟ පීටවල වඳින්න බෑ. හම්මෝ ලෙඩ දුක් මිනිසුන්ට. එහි මානසික ලෙඩ. මේ වගේ විඳව ආයේ සංසාරේ යනවද? දැන් තීරණයක් ගන්නවද කියලා ඔබට හිතන්න කාලයයි. අනේ ඒවා හිතලා ජීවිතේ යම් පරිවර්තනයකට ලක් කර ගන්න ඕන වෙලාවයයි ඔය රණ්ඩු වෙවි ඉන්නේ. ඒකේ ප්‍රවෘත්ති බල බල ඉන්නේ. ඒකයි නාට්‍ය නාටකම් සොකරි නරි නාටක බල බල ඉන්නේ. උඹ මෙහෙමයි කියලා බැන බැන ඉන්නේ. අරකිගේ හැටි මෙහෙමයි අරකගේ හැටි මෙහෙමයි කියලා ඕපදූප හොය ඉන්නේ ඔය ඩිංගිත්. ඊට මැරිලා ගියාට පස්සේ කරගෙන තියෙන කිසි දෙයක් නැහැ. හිස් මිනිහෙක් විදියට මැරෙනවා. මැරිලා අර පොඩි පොල් කට්ටකට වතුර ටිකක් වක් කරලා ඉදන් මේ ඥාති නම් ඔතු කිව්වා කියලා ඒ මිනිස්සයා කරගත්ත මහා අකුසලේ නැති වෙයි. ඔන්නෝකයි ඇත්ත කතාව. ඉතින් ඒ නිසා බින්වතුනි මේකෙන් තීරණය ගන්න අපේ හිතට යම්කිසි මේ දැන් දුවන්න උනත් ගැම්ම කරන්නේ දුවන්නේ. එතකොට මේ අපි තීරණ ගන්න එකට හිතට ගැම්මක් ගන්න ඔළුව ටිකක් නිදහස් වෙන්න ඕන. ඔළුව නිදහස් වෙන්නේ නැති වෙන්න හේතු ටිකක් තියෙනවා. දැන් මේ බණක් අහද්දී උනත් සැනසුණාට බණ අහලා නැගිට ගමම මේක නැති වෙනවා. පන්සලක ඉඳලා වෙහෙරක විහාරක අසපුවක ආරාමක ඉඳලා හිතට සැනසෙල්ලක් ආවට පස්සේ ආය අර ගෙදෙට්ට ගියාට පස්සේ ඒක නැති වෙනවා. බණක් අහලා වුණත් හිත සැනසෙලිනකොට කෝල් එකක් ආපු ගමන් ඒක නැති වෙනවා. කිමද මෙහෙම වෙන්නේ? මේ මුළු පරිසරයේම තියෙන්නේ අපිව සංසිඳවන්න නෙවෙයි. අපේ හිත අවසන්. ඒ හිත ඇවිසිච්ච මිනිස්සු ගොඩක් උඩ අපි ඉන්නේ. මේකට තියෙන හොඳ විසඳුමක් තමයි ඔළුවට දාගන්න ඕන හැම ප්‍රශ්නයක්ම විසඳන්න බෑ කියලා. ඒකට හිත නිදහස් වෙනවා. ඇයි මේ අපේ දුවගේ ප්‍රශ්න, මොනවරුන්ගේ ප්‍රශ්න, ආවල් ප්‍රශ්න, මේ ප්‍රශ්න කියලා ගිනි ගොඩක්. බණක් අහලා ඉවර වෙච්ච ගමන්ම ආය අර ප්‍රශ්නෙට උත්තරේ එන්නේ හොයන්න ගන්න බලන්නේ. පැහැදිලි නේද? ඒ නිසා හොඳට හිතට ගන්න හැම ප්‍රශ්නයකටම උත්තරයක් නැහැ. දැන් ඔයාලා කියනකො ඔයාලා මේ දක්වා ජීවත් වුණානේ දැන් අවුරුදු දැන් මේ අම්මලා 50ක් හිටන් මේ තාත්තලා 50ක් හිටපන්නලා මෙතන ඉන්න අය 20 30 40 පන්නලා දැන් ඔයාලා මේ දක්වාම ආවේ හැම ප්‍රශ්නයක්ම විසඳගෙනද නෑ හැම ප්‍රශ්නයක්ම ඔයාලා විසඳගත්තේ නෑ එහෙනම් දැනුත් හැම ප්‍රශ්නයක්ම විසඳන්න යන්න එපා